ඔයා ගෙදරට වෙලා අමතර ආදායමක් අපේක්ෂාවෙන් ඉන්න ගෘහණියක්. එහෙමත් නැත්නම් තමන්ගේ වියදම තමන්ම හොයාගන්න ඕනේ කියලා විශ්වාස කරන විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් නැත්නම් ශිෂ්‍යාවක්. එහෙමත්ම නැත්නම් තමන්ගේම කියලා ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුල පුලා බලාගෙන සිටින තරුණයෙක් හෝ තරුණියක්. එහෙනම් මේ අවස්ථාව ඔයාගේ. අපි ආරාධනා කරනවා මේ විනාඩි දෙක අපිත් එක්ක රැඳිලා ඉන්නයි කියලා. මම සහතික වෙනවා මේ විනාඩි දෙක ඔයාගේ ජීවිතේ වෙනස් කරන විනාඩි දෙකක් කියලා. වැඩි කතා ඕනේ නෑ. අපි බහිමුකෝ කාරණාවට. මේ තියෙන්නේ ලෝකයේ තියෙන විශාලතම වෙළඳපොළ. චීන වෙළඳපොළ. ඉතින් ලංකාවෙත් බොහෝ දෙනා චීනයෙන් භාණ්ඩ ආනයනය කරලා ව්‍යාපාර කටයුතු නිරත වෙනවා කියලා ඔයාලා අපි හැමෝම දන්නවනේ. මයි ගෝල්ඩන් ලංකා අපි මේ ආමන්ත්‍රණය ඔයාට සිද්ධ කරන්නේ චීනයෙන් භාණ්ඩ ගෙන්වන සමාගමක් විදිහට. අලිබබා. දන්නව නේද? චීනයෙන් භාණ්ඩ ගෙන්වනවා කිව්ව ගමන් අපේ ඔළුවට එන පළවෙනිම නම තමයි ජැක් මාගේ අලිබබා කියන්නේ. හැබැයි මෙන්න මේක දන්නවද කියලා බලන්න පොඩ්ඩක්. මං දන්නවා මෙතන ඉන්න අතිශය බහුතරයක් මේක නම් දන්නේ නෑ. 1688. මොකද්ද මේ? නිකම්ම ඉලක්කමක් වගේ පෙනුනට මේක තමයි අපි අලිබබා කියලා පාවිච්චි කරන වර්ෂන් එකේ චීනයේ පාවිච්චි කරන ඩොමෙස්ටික් වර්ෂන්. නිකම්ම ඉලක්කමක් වගේ පෙනුනට මේ ඉන්නේ අලිබබාම තමයි. ඔයාලා දන්න අලිබබා වෙනයි. චීන ජාතිකයෝ පාවිච්චි කරන අලිබබා තමයි මේ ඉන්නේ. ලස්සනම කතාව ඕක නෙමෙයි. ඔයා අලිබබා එකෙන් යම්කිසි භාණ්ඩයක් මිලදී ගන්නවනේ. අන්න ඒ මිලට වඩා 30ක් අඩුවෙන් තමයි මෙන්න මේ 1688 මෙයා දෙන්නේ. හොව් හොව් හොව්. දැන් ඔක්කොම වැඩ නතර කරලා 1688 ලොග් වෙන්න යන්න එපා. එහෙම ලොග් වෙන්න හැකියාවක් නෑ. ඒක ලබා දීලා තියෙන්නේ චීන ජාතිකයන්ට විතරයි. ඒ වගේමයි මේ 1688 කියලා කියන්නේ චීනය තුල තියෙන මේ වගේ මාකටිං ප්ලැට්ෆෝම් අතරින් එකක් විතරයි. තවත් මේ වගේ මාකටිං ප්ලැට්ෆෝම් සිය ගණනක් චීනය තුල ක්‍රියාත්මක වෙනවා. කලින් කිව්වා වගේම මයි ගෝල්ඩන් ලංකා අපි සුවිශේෂී වෙන්නේ මෙන්න මෙතනදී. 1688 වගේ ප්ලැට්ෆෝම් වලට භාණ්ඩ සපයන කර්මාන්ත ශාලා රැසක් සමග ඍජු සම්බන්ධතාවයක් අපිට තියෙනවා. ඒ වගේම චීනය තුල සිටම ක්‍රියාත්මක වන සයිබර් ස්ටාෆ් එකකුත් මයි ගෝල්ඩන් ලංකා අප සතුයි. හොඳයි. මං දැන් කතාව පටන් ගත්ත තැනට පොඩ්ඩක් යන්න. මොකද හිතෙන්නේ? අපිත් එක්ක අත්පත් බැඳගෙන භාණ්ඩ ආනයනය කිරීමේ ව්‍යාපාරයක් ආරම්භ කිරීමට කැමතිද? සාමාන්‍යයෙන් ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් විශාල ප්‍රාග්ධනයක්, ඒ වගේම ඉඩ පහසුකම්, තවත් එකී මෙකී නොකී ගොඩාක් දේවල් අවශ්‍ය වෙනවා ඒ ව්‍යාපාරය කරගන්න. මෙතෙන්දී මේ වගේ ව්‍යාපාරයක් පටන් ගන්න ඔයාට අවශ්‍ය කරන්නේ මෙන්න මෙච්චරයි. ඔයාට සල්ලි හම්බ කරන්න උණ තියෙන්න ඕන. ඒ වගේම වැඩක් දිගටම කරගෙන යන්න අධිෂ්ඨානයකුත් තියෙන්න ඕන. ඒ ඔක්කොම තිබ්බත් මදි. නිසි මඟ පෙන්වීමක් අනිවාර්යෙන්ම තිබිය යුතුයි. ඉතින් අපි සහතික කරලා කියනවා අපිත් එක්ක අත්වල බැඳගෙන මේ ව්‍යාපාර කටයුතු කරන ඔයාලට නම් මේ මඟ පෙන්වීම 100%කටත් වැඩියෙන් වගකීමෙන් යුතුව ලබා දෙනවා කියලා. අපට ඇනවුම බාර දෙන්න විතරයි ඔයාලට තියෙන්නේ. ඇනවුම අපි ලබාගෙන චීනයෙන් භාණ්ඩ ලබා ගැනීමේ සිට ඔබගේ දෙපා මුලටම පැමිණෙන තුරු ඒ තුළ සිදුවන සියලුම ක්‍රියාවලීන් රේගු නිෂ්කාශන කටයුතු ඇතුළුව සියල්ල මහත් වගකීමකින් ඉටු කිරීමට මයි ගෝල්ඩන් ලංකා අපි සූදානම්. අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න සූදානම් වන මහත් මහත්මීන්ට විශේෂ වට්ටම් පැකේජ් එකක් ලබා දීමට සූදානම්. ඒත් එක්කම අපේ ආයතනයේ සිදුවන යාවත්කාලික කිරීම පණිවිඩ ආදිය ගැන දැන ගැනීමට ඔයත් ආසයි නම් අපේ මේ WhatsApp අංකය ක්ලික් කරලා ඒ චැනල් එකට යොමු වෙන ලෙස ආරාධනා කරනවා. එහෙනම් තවත් බලන් ඉන්නේ ඇයි? එන්න අපිත් එක්ක එකතු වෙලා ජීවිතේ අනාගතයට ශක්තිමත් අඩිතාලමක් දමා ගන්න. හෝ හෝ යන්න කලින් චූටි ඉල්ලීමක් තියෙනවා ඔයාලගෙන් කරන්න. ඔයාලා දැනගත්තු දේවල් අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක මතක ඇතුව ෂෙයා කරන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න.